සෙට් එකක් පතුරු යන්න බනිනවා. රත්නෝරුවේ සිරි ධම්ම ගේන්නේ කාගම සිරිනන්දක රැල්ල කඩන්නද? ප්‍රශ්න තියෙනවා මට නම්. පින්පව් නෑ, මෙලොව පරලොව නෑ, වැඩකුත් නෑ කියලා කියන බණ බලන්න කොච්චර ජනප්‍රියයිද කියලා. තව සෙට් එකක් මිතුරු වෙන්න නහෙනවා. අපි මම නම් හිතන්නේ කලින් ආත්මෙක හාමුදුරුවෝ මම සංසාර හාමුදුරුවෝ මිත්‍රයෙක් වෙන්න දී හාමුදුරුවෝ නැත්තම් මට මෙන්න මෙහෙම හාමුදුරුවෝ හොයාගෙන එන්න හිතෙන මේ තවත් සෙට් එකක් එතෙර වෙන්න අහනවා. කාටවත් කුණුහරුපෙන් කතා කරන්න එපා. කෙනෙකුගේ හිතක් රිදෙනවා නම් ඇත්තක්වත් කියන්න එපා. මේ කප්නෝරුවේ සිරිධම්ම හාමුදුරුවෝ. චින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. හය හතර දන්න කාලේ ඉඳන් අපේ ජීවිතේ වැඩිපුරම අපි අපේ ජීවිතේ නාස්ති කරගන්නේ අනුන් හින්දා. මිනිස්සුන්ට කේන්ති යන්නේ තව කෙනෙක් ඉන්න ඕනේ. අපි කවදාවත් අපි අපිට වෛර කරනවා. එහි කාලයේදී සංඛ ප්‍රියමන්ත රත්නායක විදිහට ඉඳලා 2007 දී කප්නෝරුවේ සිරිධම්ම විදිහට පැවිදි වෙච්ච උන්වහන්සේ හිටි හැටියේම ජනප්‍රිය වෙන්නේ දෛවෝපගත විදිහටයි. ජාතික රූපවාහිනියේ අසංක අයියා දන්නවත් ඇති මං හිතන්නේ. ප්‍රවෘත්ති අංශේ. අපේ පන්සලට එනවා අපේ අයියත් එක්ක මේ අපේ පන්සල බොහොම පරණ තැනක්. ඒක ගැන පොඩි ප්‍රවෘත්තියක් හදන්න. ඒකේ අර වොයිස් කට් එක දෙන්නේ මම. ඕක අහලා මට කියනවා ඔය කටින් බණක් අහන්න ඕනේ. අහම්බ හොඳේ. මේ අහම්බේ කොච්චර දුර දිග යනව නන්ද කියනවා නම් අද මේ හම්බ වෙන මොහොත දක්වා. මේ මොහොත දක්වාම මේ හම්බේ ප්‍රතිඵල තමයි. මේ ජනප්‍රියත්වය කොච්චර දුර ගියාද කියනවා නම් ලංකාවේ සමහර මියුසිකල් බෑන්ඩ් වලටත් වඩා උන්වහන්සේගේ බණට ටුවර්ස් පදිනවා. පොර කාගෙන බණ අහන්න එනවා. රත්තරන් පිරිකර පූජා කරනවා. මේ රත්තරන් වටාපතක්. මේ බොහොම උවමනාවෙන් මේ සියල්ල රත්තරණින් සකස් කරලා තියෙන්නේ. ඒ ඔක්කොටම වඩා මිථ්‍යා දෘෂ්ටිකයෙක් කියලා උන්වහන්සේව හංවඩු ගහන. ආයි අලුත් එක්කෙනෙක් කරළියට ඇවිල්ලා පරලොව නෑ, දෙවියෝ නෑ කියලා කියන අලුත් එක්කෙනෙක් දැන් ඇවිල්ලා කරළියට. එතකොට කොච්චර මේ මිනිස්සු මේවා නිසා නොමග යනවද? සම්පූර්ණ මිථ්‍යා දෘෂ්ටිය. අපායේමයි නතර වෙන්නේ. එක Facebook එකක මෙන්න මේ විදිහට ඔබ වහන්සේට ආමන්ත්‍රණය කරලා තියෙනවා. සිංහල බෞද්ධයන්ට ළමයි හදන්න එපා කියමින් කතෝලිකයන්ගේ ළමයි ඉඹ ඉඹ මාකටින් පස්සේ හතර වටේ දුවන කත්නෝරුවේ ගංජකාරයා. එතන තියෙන්නේ කත්නෝරුවේ හාමුදුරුවන්ගේ මිථ්‍යා දෘෂ්ටිකකමක් නෙවෙයි. කත්නෝරුවේ හාමුදුරුවෝ නිසා බුදුදහම එන්න එන්න ජනප්‍රියත්වය වැඩි වෙන එක බලන් ඉන්න බැරි මිථ්‍යා දෘෂ්ටික බවක්. ඕක කාලෙකදී අරිය ධම්ම හාමුදුරුවන්ටත් වුණා. ඕක කාලෙකදී සෝම හාමුදුරුවන්ටත් වුණා. ඕක කාලෙකදී සෝභිත හාමුදුරුවන්ටත් වුණා. ඉතින් ඕක කත්නෝරුවේ හාමුදුරුවන්ට උනේ නැත්නම් තමයි පුදුමේ. මිනිස්සු ඔය වඳින අත් දෙකෙන්මයි බෙල්ල මිරිකන්නේ. කම්පා වෙන්න නරකයි. වෛරය පිට කරේ ජීවිතේ ඉස්සරලම කාත් එක්කද? කේන්ති ඇති වුණේ කාත් එක්කද? ඉස්සරලම කේන්ති අපේ ජීවිතේ පිට කරේ කාත් එක්කද? අම්මත් එක්ක. ළමයි උදේට බත් එක දාලා ඉස්කෝලේට යන්නත්, ඉස්කෝලේ ඇරලා ආපු ගමන් දොර වහගෙන බුදිය ගන්නත්, කණ්ඩ කිව්වට නොකා ඉන්නත් කාත් එක්කද කේන්තිය පිට කරන්නේ? අම්මත් එක්ක. අම්මත්. ඊළඟට කේන්තිය පිට කරන්නේ සහෝදරයොත්. මට වැල්ලේ තරුණයෝ කියනවා හාමුදුරුවනේ දැන් අපි පාර්සල් පාස් කරන්න යනවා. කොල්ලෝ කියන්නේ වැල්ලේ. ධර්මයේ ආශ්චර්ය ආනුභාවය. තරුණයන්ට මේවා තේරෙනවා. වැල්ලේ බණක් තියෙනවා හෙට අනිද්දා මාතර. මං කිව්වා මං පුරුවක් උඩ ඉඳගෙන හරි බණ කියනවා ලෑස්ති කරන්න. ජීවිතේ හරියට පුරුදු වෙලා ඉන්නේ අනුන්ගේ දේවල් වලට කේන්ති ගන්න. ජීවිතේ පුරුදු වෙලා ඉන්නේ අනුන්ගේ වැරදි දකින්න. කවදාවත් අපි අපේ වැරද්දක් දකින්න. ඒ නිසා කත්නෝරුවේ හාමුදුරුවන්ගේ ඇක්ෂන් එක අල්ලගන්න නැතුව උන්වහන්සේගේ දේශනාවල තියෙන බුද්ධ ඩිරෙක්ෂන් එක අල්ලගන්න කියලා ඔය හැමෝටම කියන්න share this 100 seconds. තථාගතයාණනේ දුක දැනුණා.